Hello guys, මේ තියෙන iPhone 7 Plus phone එක. මේ phone එක නම් ලාගමින්න මං අඳුරන මල්ලි කෙනෙක්ගේ. මේ phone එකේ තියෙන ප්‍රශ්නේ තමයි මේකේ speaker වැඩ කරන්නේ නැහැ, mic වැඩ කරන්නේත් නැහැ. අවුරුද්දට කොහා ෂුවර් වගේ iPhone 7 Plus නම් audio IC ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම ඉතින් ෂුවර්. මේ ලෙඩේට తాවකාලික විසඳුම මොකුත් තියෙනවා. ඒ වගේම සදාකාලික විසඳුම මොකුත් තියෙනවා. ලෙඩේ හරියටම check කරගත්තට පස්සේ මුලින්ම අපි මේ phone එක පරිස්සමට ගලව ගන්න ඕනේ. ගලවලා අනවශ්‍ය කෑලි ටික මෙන්න මේ විදිහට පැත්තකින් තියා ගන්නවා. මේක කර කර ඉදින් මට තව phone දෙකක් ආවා. Oppo A17K එකකුයි Nokia C2 එකකුයි. මේ දෙකම ආවේ FRP lock එක කඩා ගන්න. ඉතින් 7 Plus එක විනාඩි 15කට පැත්තකින් තියලා මං අත ගැහුවා මේ වැඩේට. මොකද හදන්න ගොඩක් වෙලා ගියාට කඩන්න ගොඩක් වෙලා යන්නේ නැහැ. ඉතින් ඒ වැඩේට ගියත් විනාඩි 15යි. අපි ආයෙත් යන් 7 Plus එකට. මේක full fresh board එකක්. කවුරුත් අතපත ගහලා ඇඟිලි ගහලා නැහැ. ඔය board එකයිනේ දිලිසි තියෙන්නේ audio IC එක. ඉතින් කරන්න ඕන දේ කරලා ඉවරයි. උදාරයි. දැන් මේකේ speaker එකත් වැඩ, mic එකත් වැඩ. මේ වගේ market එකේ ගොඩක් brands වල ගොඩක් models වල මේ වගේ common faults තියෙනවා. common faults වගේම ඒවට හරියන common solution උත් තියෙනවා. ඒ නිසා phone repairing කියන දේ කවදාවත් ඉගෙනගෙන ඉවර කරන්න බැරි දෙයක්. phone repairing නෙමෙයි අනිත් හැම දෙයක්මත් එහෙමයි.